ඉතින් අදත් ඔයාව සාදරයෙන් පිළිගන්නවා විතාබ්‍රෝ YouTube channel එකට. ඉතින් ඔන්න infinix fans ලා වෙනුවෙන්ම අදාරන් ඇවිල්ලා තියෙන්නේ මේ වෙනකොට ලංකාවේදී රුපියල් 43000කට වගේ මිලදී ගන්න පුළුවන් infinix note 10 කියන ස්මාර්ට්ෆෝන් එකේ review වීඩියෝ එකක්. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. ඉතින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේදීත් අපිට බලා ගන්න හම්බෙන්නේ මේකේ බෑක් එක සහ ෆ්‍රේම් එක සම්පූර්ණයෙන්ම තියෙන්නේ ප්ලාස්ටික් වලින්. ඒ වගේම මේකේ ෆ්‍රන්ට් එක අපිට ග්ලාස් වලින් බලා ගන්න පුළුවන්. ඒත් එක්ක මේකෙදි මිලිමීටර් 8.8ක thickness අගයකුත් අපිට බලා ගන්න හම්බෙනවා. ඉතින් එතන ෆෝන් එකේදී ගොඩක්ම ලක්ෂණ glossy finish එකක් තමයි අපිට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේදී බලා ගන්න හම්බෙන්නේ. ඒත් එක්කම ෆෝන් එකේ දකුණු අත පැත්තෙන් volume rocker එක සහ power button එක බලා ගන්න පුළුවන්. ඉතින් ඇත්තට මෙන්න මේ power button එක තමයි මේකේ තියෙන fingerprint scanner එක විදිහට වැඩ කරන්නේ. ඉතින් ඒ නිසා ඔයාලා මේ power button එක touch කරපුවාම ඔයාගේ ෆෝන් එක unlock කරගන්න හැකියාව හම්බ වෙනවා. ඒත් එක්ක මේකේ තියෙන selfie camera එක පාවිච්චි කරලා වාට ඕන නම් ඔයාගේ face එක identify කරලා වුණත් ෆෝන් එක unlock කරගන්න විදිහට මේ smartphone එකේදී face ID පාසුකම ලබා දීලා තියෙනවා. ඒත් එක්කම ෆෝන් එකේ වම් අත පැත්තෙන් SIM slot එක බලා ගන්න හම්බ වෙනවා. ඉතින් ඇත්තටම මෙන්න මේක 3 card slot එකක් විදිහට තමයි අපිට බලා ගන්න හම්බෙන්නේ. ඉතින් ඒක නිසා ඔයාලට මේක SIM දෙකක් සහ SD card එකක් දාලා use කරන්න පුළුවන්. ඒත් එක්ක ෆෝන් එකේ ඉහළ පැත්තෙන් අපිට මොකුත්ම බලා ගන්න හම්බෙන්නේ නැහැ. හැබැයි මේකේ පල්ලෙහා පැත්තට ගියොත් අපිට බලා ගන්න පුළුවන් 3.5mm headphone jack port එක, USB type C port එක, ඒ වගේම main microphone එක සහ main speaker එකක් තියෙනවා. ඒත් එක්ක මේක පිටිපස්සෙන් අපිට බලා ගන්න පුළුවන් infinix logo එක සහ main camera setup එක තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට infinix note 10 කියන ස්මාර්ට්ෆෝන් එකේ ෆිසිකලි දේවල් ගැන කතා කරන්න තියෙන්නේ. හරි. දැන් අපි බලමු මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ එක මොන වගේද කියලා. ඉතින් මෙයාලා මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකට ටිකක් ලොකු ඩිස්ප්ලේ එකක් තමයි ලබා දීලා තියෙන්නේ. ඉතින් ඇත්තටම මේ ඩිස්ප්ලේ එක අඟල් 6.9ක IPS LCD ඩිස්ප්ලේ එකක්. ඉතින් මෙන්න මේ ඩිස්ප්ලේ එකේදී අපිට 1080ට 2460 කියන Full HD plus resolution එක බලා ගන්න පුළුවන්. ඒත් එක්කම 387ක PPI density අගයකුත් මෙන්න මේ ඩිස්ප්ලේ එකට මෙයාලා දීලා තියෙනවා. සහ 191ක screen to body ratio එකකුත් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේදී අපිට බලා ගන්න පුළුවන්. ඒත් එක්ක මේ ඩිස්ප්ලේ එකේදී ගොඩක් හොඳ brightness level එකක් තියෙනවා. තව ගේම් එකකට උනත් ගොඩක්ම හොඳට අපේ ඇඟිලි වලට රෙස්පොන්ස් කරන විදිහට ටච් සැම්පලින් රේට් එකක් තියෙනවා. තව වීඩියෝ උනත් ගොඩක් ක්වොලිටි එකකින් බලා ගන්න පුළුවන්. ගොඩක් හොඳ කලර් කොන්ට්‍රාස්ට් රේෂියෝ එකක් තියෙනවා. ඉතින් මම මෙන්න මේ කියපු දේවලුත් එක්ක අපි එදිනෙදා කරන වැඩ කටයුතු වලදී ගොඩක්ම හොඳ ක්වොලිටි එකේ ඩිස්ප්ලේ එක්ස්පීරියන්ස් එකක් අපිට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන මෙන්න මේ ඩිස්ප්ලේ එකේදී අරගන්න හැකියාව තියෙනවා. හරි. දැන් අපි බලමු මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ ප්ලැට්ෆෝම් එහෙම නැත්නම් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ performance මොන වගේද කියලා. ඉතින් මුලින්ම කියන්න ඕනේ මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේදී 4GB RAM එකක් එක්ක 64GB internal storage එකකුත් 6GB RAM එකක් එක්ක 128GB internal storage එකකුත් බලා ගන්න හම්බ වෙනවා. ඉතින් ඊට අමතරව ඔයාලට අවශ්‍ය නම් මේකේ තියෙන SIM tray එකට 256GB දක්වා තියෙන ඕනම SD card එකක් දාලා වුණත් පාවිච්චි කරන්න හැකියාව තියෙනවා. ෆෝන් එකේ processor එක වෙන්නේ MediaTek Helio G85 කියන gaming chipset එක. ඉතින් ඒ නිසා games play කරන කෙනෙක්ට ගොඩක්ම හොඳ experience එකක් මෙන්න මේ smartphone එකේදී අරගන්න පුළුවන්. තව ෆෝන් එකේදී octa-core CPU එකක් සහ Mali G52 කියන GPU එක බලා ගන්න පුළුවන්. ඒ වගේම ෆෝන් එකේ operating system එක වෙන්නේ Android 11. ඉතින් ෆෝන් එකේ තියෙන platform එක එහෙම නැත්නම් ෆෝන් එකේ performance ගැන කතා කරොත් මට විශේෂයෙන් එහෙම කියන්න තරම් අඩුපාඩුවක් ඇත්තට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේදී මට බලා ගන්න හම්බුනේ නැහැ. ඉතින් ඇත්තටම price එකත් එක්ක බලනකොට කිසිම අවුලක් නැහැ. හරි. දැන් අපි බලමු මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන camera setup එක මොන වගේද කියලා. ෆෝන් එකේ 48 megapixel main camera එකක් සහ 2 megapixel depth camera sensor එකක් එක්ක තවත් 2 megapixel macro camera sensor එකක් බලා ගන්න හම්බ වෙනවා. ඉතින් ඇත්තට මෙන්න මේ main camera setup එක ගත්තයින් පස්සේ ඔයාලට ගොඩක්ම හොඳ මට්ටමේ ගොඩක්ම quality photos අරගන්න හැකියාව තියෙනවා. ඒත් එක්ක මේ දවස්වල ගොඩක් කට්ටිය කතා වෙන background blur කරලා ගන්න portrait වගේ ෆොටෝ වුණත් ඔයාලට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේදී අරගන්න පුළුවන්. ඊටත් අමතරව ඔයාලට ඕන macro ෆොටෝ එකක් වුණත් කුඩා දේවල් වල ගොඩක් හොඳ details එක ගොඩක්ම හොඳ ෆොටෝ එකක් වුණත් මෙන්න මේ camera setup එක පාවිච්චි කරලා ඔයාලට අරගන්න හැකියාව තියෙනවා. ඒ වගේම තමයි වීඩියෝ ගත්තොත් 1080p quality videos සහ 2K quality එකේ වීඩියෝ මෙන්න මේ main camera එක පාවිච්චි කරලා record කරගන්න පුළුවන්. ඒත් එක්කම ෆෝන් එකේදී 16 megapixel AI beauty
සෙල්ෆි කැමරා එකක් බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මෙන්න මේ තියෙන සෙල්ෆි කැමරා එක පාවිච්චි කරලා වුණත් ඔයාලට දහවල් කාලයේදී වුණත් රාත්‍රී කාලයේදී වුණත් ගොඩක්ම හොඳ මට්ටමේ ගොඩක්ම හොඳ ඩීටේල්ස් එක්ක ගොඩක්ම හොඳ සෙල්ෆි එකක් අරගන්න හැකියාව හම්බ වෙනවා. ඒ වගේම තමයි වීඩියෝ ගත්තොත් ඔයාලට මෙන්න මේ සෙල්ෆි කැමරා එක පාවිච්චි කරලා 1080p quality එකේ වීඩියෝ එකක් වුණත් රෙකෝඩ් කරගන්න පුළුවන්. හරි. දැන් අපි බලමු මෙන්න මේ ස්මාර්ට් ෆෝන් එකට දීලා තියෙන්නේ මොන වගේ බැටරි එකක්ද කියලා. ෆෝන් එකට මිලිඇම්පියර් අවර් 5000ක බැටරි කැපැසිටි එකක් තියෙන බැටරි එකක් දීලා තියෙනවා. ඉතින් ඇත්තටම මෙන්න මේ ස්මාර්ට් ෆෝන් එක දවස් දෙකක් වගේ පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා සාමාන්‍යයෙන් නෝමල් විදියට ෆෝන් එක පාවිච්චි කරනවා නම්. හැබැයි ඔය එක දිගටම ගේම්ස් වගේ ප්ලේ කරන කෙනෙක් නම් ඔයාලට සාමාන්‍යයෙන් පැය 12ක් වගේ තමයි මෙන්න මේ ස්මාර්ට් ෆෝන් එක පාවිච්චි කරන්න හැකියාව හම්බෙන්නේ. ඒත් එක මෙන්න මේ බැටරි එක charge කරන්න මෙයාලා 18 watt fast charging ලබා දීලා තියෙනවා. ඉතින් ඒක නිසා ඔයාලට ආසන්න වශයෙන් පැය දෙකමාරක් වගේ යනකොට මෙන්න මේ ස්මාර්ට් ෆෝන් එක 100% charge කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට infinix note 10 කියන ස්මාර්ට් ෆෝන් එක ගැන ප්‍රධාන වශයෙන් කතා කරන්න තියෙන්නේ. ඉතින් ඔයා මොකද හිතන්නේ වීඩියෝ එක ගැන? වීඩියෝ එකට ඔයා කැමති නම් අනිවාර්යෙන් like කරන්න. වීඩියෝ එක තවත් යාළුවෙකුට හොඳයි කියලා හිතෙනවා නම් අනිවාර්යෙන් ඔයාලට පුළුවන් Facebook එකේ මෙන්න මේ වීඩියෝ එක share කරන්න. ඒ වගේම තමයි මේ ස්මාර්ට් ෆෝන් එක ගැන ඔයාලට තව මොනවාරි දෙයක් දැනගන්න තියෙනවනම් එහෙම නැත්නම් මේ වීඩියෝ එකේ මගෙන් මොකක් කර වෙච්ච අඩුපාඩුවක් තියෙනවනම් ඒ හැම දෙයක්ම ඔයාලට පල්ලෙයක් කමෙන්ට් සෙක්ෂන් එකෙන් කමෙන්ට් කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේ වගේ වීඩියෝස් ඔයා ඉදිරියේදී බලා ගන්න කැමති නම් ඔයාලට හැකියාව දෙනවා පල්ලෙහා තියෙන රතු පාට subscribe කියන බටන් එක ඔබලා ඒකේ හැපැත්තේ තියෙන bell එකට all කියලා දාලා තියාගන්න. එහෙම වුණොත් දිගටම මගේ වීඩියෝස් ඔයාලට ඉදිරියේදීත් බලා ගන්න හැකියාව තියෙනවා. එහෙනම් අද වීඩියෝ එක එකතු වුණාට ගොඩක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ ඉක්මනින්ම අරගෙන ආයෙත් හමු වෙමු. subscribe කරලා තියාගන්න.